රැකියා සොයන ඔබට නව රැකියා අවස්ථා ලැබෙන සුබ දවසක් වේවා. SL Job Alert YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම පහළ bell icon එක click කරලා වටිනා රැකියා අවස්ථා පිළිබඳ එසැනින් දැනුවත් වීමේ අවස්ථාව ලබා ගන්න. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලංකා බැංකුවේ අභ්‍යාසලාභී මාණ්ඩලික සහකාර තනතුරට අයදුම් කරන්නේ කොහොමද කියන එක ගැන. මුලින්ම මේ සඳහා තියෙන්න ඕනේ සුදුසුකම් මොනවද කියලා බලමු. පළවෙනි සුදුසුකම ලාංකීය පුරවැසියෙකු විය යුතු වීම. ඊළඟට අධ්‍යාපන සුදුසුකම් විදිහට සාමාන්‍ය පෙළ විභාගයේදී සිංහල, ගණිතය, ඉංග්‍රීසි ඇතුළු විෂයන් 5කට C සාමාර්ථ සහිතව එක් වර්ගදී විෂයන් 6කින් සමත් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම උසස් පෙළ විභාගයේදී සාමාන්‍ය ඉංග්‍රීසි, සාමාන්‍ය දැනුම සහ සාමාන්‍ය තොරතුරු තාක්ෂණය හැර විෂයන් 3කින් එක් වර්ගදී සමත් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම වෙනත් සුදුසුකම් විදිහට ඉහළ මට්ටමේ අන්තර් පුද්ගල සම්බන්ධතා සහ sannivedana හැකියාවත්, දැඩි උත්සාහය සහ කැපවීම සහිත පුද්ගලයෙකු වීමත්, කාලානුබද්ධ ඉලක්ක අනුව සේවය කිරීමේ හැකියාවත් දක්වලා තියෙනවා. ඔයා වයස අවුරුදු 24ක් හෝ ඊට අඩු නම් මේ සඳහා අයදුම් කරන්න පුළුවන්. අයදුම් කරන අන්තිම දිනේ තමා 2021 ජූලි මාස 31 වන දිනය. මෙම තනතුර සඳහා පුහුණු කාල සීමාව වසර 2ක් වෙනවා. ඒ වගේම පළවෙනි අවුරුද්ද තුලදී මාසික දීමනාව විදිහට රුපියල් 45000ක්ද, දෙවැනි වසරේදී මාසික දීමනාව විදිහට රුපියල් 60000ක්ද ගෙවනු ලබනවා. ඒ වගේම මේ සඳහා තෝරාගන්නේ තරඟ විභාගයකිනුයි. තරඟ විභාගයේ ප්‍රශ්න පත්‍ර දෙකකින් සමන්විත වෙනවා. සාමාන්‍ය දැනීම, බුද්ධි පරීක්ෂණය සහ තොරතුරු තාක්ෂණය කියන විෂයන් වලින් පළවෙනි ප්‍රශ්න පත්‍රය සමන්විත වෙනවා. ඒ වගේම දෙවෙනි ප්‍රශ්න පත්‍රය ඉංග්‍රීසි භාෂාවෙන් සමන්විත වෙනවා. තරඟ විභාගයෙන් තෝරා ගන්නා අයදුම්කරුවන් ඉන්පසුව සම්මුඛ පරීක්ෂණයක් මගින් තමයි අවසාන තීරීම සිදු කරන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ අයදුම් පත්‍රය නිවැරදිව පුරවන්නේ කියලා. මුලින්ම අපි BOC වෙබ්සයිට් එකට ලොග් වෙන්න ඕනේ. මම ඒ සඳහා ලින්ක් එක පල්ලෙහා description box එකේ දාන්නම්. BOC වෙබ්සයිට් එකට ලොග් වුණාට පස්සේ මෙතන කියලා තියෙනවා apply online කියලා. එතන මෙන්න මේ careers.boc.lk කියන ලින්ක් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ වගේ page එකක් දැක ගන්න පුළුවන්. මේකේ අපි ඉස්සෙල්ලාම register වෙලා ඉන්න ඕනේ. application එක පුරවන්න කලින් අනිවාර්යයෙන්ම registration එක කරලා ඉන්න ඕනේ. මෙතන තියෙන sign up කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයාලට මේ වගේ තොරතුරු ටිකක් එනවා පුරවන්න. පළවෙනි කොටුවේ ඔයාලගේ නම, දෙවෙනි එකේ ඔයාලගේ email address එක, ඊට පස්සේ ඔයාලට මතක හිටින පාස්වර්ඩ් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ ඒ පාස්වර්ඩ් එක නැවත වතාවක් ගහලා ඒක කන්ෆර්ම් කරන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා secret question එකක්. ඒකට ඔයාලා කැමති ප්‍රශ්නයක් තෝරන්න පුළුවන්. මම මෙතන තෝරනවා what is place you like to visit කියන ප්‍රශ්නේ. ඒකට ඔයා කැමති උත්තරයක් දෙන්න ඕනේ. මේ secret question එක ඔයා මතක තියාගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට මගේ තොරතුරු පුරවලා අවසන් කරනවා. ඊට පස්සේ මෙතන තියෙන register කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරාට පස්සේ මේ වගේ මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එක ආවට පස්සේ ඔයාලගේ මේල් එක චෙක් කරන්න. මේල් එකට ඊමේල් පණිවිඩයක් ඇවිල්ලා ඇති ඔයාගේ account එක activate කරගන්න කියලා. මේ තියෙන්නේ ඔයාලට BOC එකෙන් එවලා තියෙන account එක activate කරගන්න ඕනේ link එක. මේ link එක ඔයාලා click කරන්න ඕනේ. link එක click කරාට පස්සේ activation successful කියලා message එකක් එනවා. ඊට පස්සේ ඔයාලා නැවත වතාවක් account එකට log වෙන්න ඕනේ. මම කලින් ආව මුල් පිටුවටම ඇවිල්ලා මෙතන sign in කියන බටන් එක click කරනවා. එතකොට ඔයාලට email එකයි login password එකයි ගන්න එනවා. මෙතනට දෙන්න ඕනේ අපි registration එකේදී add කරපු email එකයි ඒ password එකයි. මතක තියාගන්න ඒ email එකයි password එකයි ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ. මේ විදිහට ඔයාගේ email එකයි password එකයි type කරගත්තට පස්සේ sign in කියන බටන් එක click කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට box එකක් එනවා. ඒකේ trainee staff assistant කියන job එකට තමයි ඔයාලා apply කරන්න යන්නේ. Please click here to apply කියලා මෙතන නිල් පාටින් here කියලා තියෙන තැන click කරන්න ඕනේ. එතනින් පුළුවන් අපිට මේ විදියට අපි apply කරන්න ඕනේ job එක බලා ගන්න. ඊට පස්සේ මෙතන trainee staff assistant කියලා තියෙන තැන add කියලා බටන් එකක් තියෙනවා. ඒක click කරන්න ඕනේ.
ඒක ක්ලික් කරාට පස්සේ මේ වගේ බොක්ස් එකක් එනවා. එතන trainee staff assistant කියන තැනට ටික් එකක් දාලා apply බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔයාලට application එක පෙන්නනවා. මේ application එකේ tab 5ක් තියෙනවා. ඒකෙන් personal, qualification, general කියන tab 3 විතරයි ඔයාලා fill කරන්න ඕනේ. අපි බලමු personal කියන tab එක fill කරන විදිහ. මෙතන ඔයාලගේ නමේ මුල් ලකුරු apply කරන්න ඕනේ. ඒ වගේම මෙතන ඔයාගේ last name එක apply කරන්න ඕනේ. ඊට පස්සේ මුල් ලකුරු වලින් හැඳින්වෙන නම, මෙතන ඔයාලගේ gender එක, ඊට පස්සේ single ද married ද කියලා select කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ birthday එක, ඊට පස්සේ address එක. address එකේදී මෙතන address line number 1 2 3 කියලා තියෙන කොට තුනේ postal town එක දාන්න නැතුව තමයි address එක type කරන්න ඕනේ. ඊට පස්සේ postal town එක, ඊට පස්සේ district එක, ඊට පස්සේ telephone number එකක්, mobile phone number එකක්, ඊට පස්සේ ඔයාලගේ mail එක, ඊට පස්සේ ID number එක, ඊට පස්සේ nationality එක, ඊට පස්සේ ඔයා exam එකට පෙනී සිටින මාධ්‍ය, ඊට පස්සේ පෙනී සිටින district. මේ සේරම details පිරෙව්වට පස්සේ save කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපි qualification tab එක fill කරගන්නවා. ඒකෙදි කරන්න ඕනේ මුලින්ම qualification type එකට O level කියලා select කරගන්න. qualification කියලා තියෙන තැන GCE O level කියන එක select කරගන්නවා. year එකට ඔයා O level කරපු අවුරුද්ද select කරගන්නවා. ඊට පස්සේ ඔයාගේ index number එක මෙතන add කරගන්නවා. ඊට පස්සේ මෙතන subject කියන එකට ඔයා O level වල කරපු subject ටික තෝරගන්නවා. මෙතන subject එකට තියෙන සාමාර්ථය තෝරගන්නවා. ඊට පස්සේ add subject කියන එක click කරනවා. දැන් ඔයාලට පේනවා මෙතන box එකක ඔයාගේ subject එක වැටලා තියෙනවා. ඒ විදිහටම මෙතන අනිත් subject ටිකත් fill කරගන්නවා. මේ විදිහට ඔයාගේ O level subject ඔක්කොම ටික fill කරගන්නවා. ඊට පස්සේ මෙතන add qualification කියලා තියෙන බටන් එක click කරනවා. එතකොට ඔයාලට දකින්න පුළුවන් මේ විදිහට table එකක ඔයාගේ subject ටික auto fill වෙනවා. ඊට පස්සේ ඔයාලට select කරන්න තියෙන්නේ ආපහු qualification type කියන තැන A level කියන එක. ඊට පස්සේ ආපහු පාරක් select කියන තැන GCE A level කියන එක select කරනවා. ඊට පස්සේ ඔයා A level කරපු අවුරුද්ද select කරනවා. ඔයාගේ index number එක දාගන්නවා. ඊට පස්සේ කලින් කරපු විදිහටම ඔයාගේ A level subject ටිකත් add කරගන්නවා. මේ විදිහට subject එක දාලා subject එකට අදාළ grade එක දාගන්නවා. ඊට පස්සේ add subject දෙනවා. මේ විදිහට A level subject තුනම fill කරගත්තට පස්සේ කලින් වගේම add qualification කියන බටන් එක click කරනවා. එතකොට ඔයාලට දැන් බලා ගන්න පුළුවන් A level subject ටිකත් අර table එකේ ඔටෝම fill වෙලා තියෙනවා. ඊට පස්සේ highest academic qualification කියලා තීරුවක් මේ table එකේ තියෙනවා. එතන A level subject ටික add කරපු තැනට ඔයා tick එක දාන්න ඕනේ. ඊට පස්සේ මේ information ටික ආපහු save කරන්න ඕනේ. information ටික save වුණාට පස්සේ general කියන tab එකට යනවා. මෙතන general tab එකේ referee කියලා තියෙන ඒවා ඔයාලා fill කරන්න ඕනේ නැහැ. ඒක introduction වල දාන්නවලා තියෙනවා. මෙතන I certify that the information given in this application is true and correct. Also, I am aware that submission of any incorrect information will lead me to be disqualified for the post, terminated from service immediately. මේ කියන වාක්‍යයට ඔයා එකඟ වෙනවා කියලා ටික් එක දාලා agree වෙන්න ඕනේ. මෙතන general tab එකේ ඔයා දීලා තියෙන informations නිවැරදි කියලා ඔයා තහවුරු කරන්න ඕනේ නිසා මේ වාක්‍යයට ටික් එකක් දාලා save කරන්න ඕනේ. මේ ඔක්කොම informations හරියට පුරවලා ඉවරුණාට පස්සේ මෙතන තියෙන apply button එක ඔයා click කරන්න ඕනේ. apply button එක click කරාට පස්සේ මෙතන ඔයාලට reference code එකක් පෙන්නනවා. ඔක්කොම ටික පෙන්නනවා. ඔයාලා ඊට පස්සේ ආපහු පාරක් බලන්න ඕනේ මේ තොරතුරු හරිද වැරදිද කියලා. ඊට පස්සේ මෙතන පහළම තියෙනවා
preferred communication method කියලා post, telephone, email කියලා තුනක්. මේ තුනෙන් ඔයාලට information ගන්න පුළුවන් ලේසිම ක්‍රමේ තියෙන මාධ්‍යට ටික් එකක් දාන්න ඕනේ. මට ලේසි වෙන්නේ email හරහා. ඉතින් මම email වලට ටික් එකක් දාලා submit දෙනවා. submit දුන්නාට පස්සේ ඔයාලට reference code එකක් එනවා. මේ reference code එක ඔයාලා මතක තියාගන්න ඕනේ. ඒක ඔයාලගේ mail එකට හරි phone එකට හරි message එකක් එනවා. ඒ reference code එක ආරක්ෂාකාරීව තියාගන්න. මෙන්න මේ විදිහට තමයි BOC මාණ්ඩලික සහකාර අභ්‍යාසලාභී තනතුර සඳහා apply කරන්නේ. මේ කිව්ව සුදුසුකම් ඔයාටත් තියෙනවා නම් පරක්කු නොවී අදම අයදුම් කරන්න. වීඩියෝ එකේ ගැටලු මොනවා හරි තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් ඔබට සුබ පතමින් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ආයෙත් මතක් කරනවා අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ නොදන්න යාළුවෝ දැනුවත් කරන්න මේ වීඩියෝ එක share කරන්න. තවත් මේ වගේම වටිනා වීඩියෝ එකකින් නැවත හමු වෙමු.